අයිබෝවන් SLAS Exam tutorials අපි අදත් ආව තවත් වීඩියෝ එකක් අරගෙන අද අපි කතා කරන්නේ ඔයගොල්ලොත් එක්කලා IQ එහෙම නැත්නම් මේ අභියෝගතාවයේ බුද්ධි පරීක්ෂණයේ සම්බන්ධ ගණන් වලදී ගණිත ආශ්‍රයෙන් ඔයගොල්ලන්ගෙන් අහන ප්‍රශ්න අතර නිතරම ගැටලු එන ප්‍රධානතම ප්‍රශ්න වර්ගයක් තමයි ප්‍රතිශත ආශ්‍රයෙන් ඔයගොල්ලන්ගෙන් අහන ප්‍රශ්න. එතකොට යම්කිසි දෙයක් සම්බන්ධ කරගෙන එහි මෙච්චර ප්‍රතිශතයක් මෙහෙම කෙනෙකුට තිබුණා හරි මොකක් හරි කියලා ඊට පස්සේ ඒකෙන් තවත් ප්‍රතිශතයක් තවත් මොකක් හරි දෙයක් වුණා කියලා. ඒතකොට මෙන්න මේ විදිහට ප්‍රතිශත වලින් ප්‍රතිශත වලට ගිහිල්ලා ගණන් අහනවා. ඒතකොට මේ වගේ ගානක් හදනකොට හරියට මූලධර්මයේ තේරුම් ගත්තාම ගාන හදන්න හරිම ලේසියි. එහෙනම් අපි දැන් කියා දෙනවා ඔයගොල්ලන්ට මේ වගේ ගානක් උදාහරණයක් හැටියට අරගෙන කොහොමද මේ ගාන හදන්නේ කියලා අපි මේ ගාන සම්බන්ධයෙන් මේ ගාන අපි අද දෙනවා කියලා අපි මීට කලින් අපේ channel එකේ post එකක් හැටියට share කළා. ඔයගොල්ලන්ට දැන් අවස්ථාව තියෙනවා ඔයගොල්ලන්ට මේ ගාන මොකක්ද කියලා බලලා ගාන හදන හැටි හරියට අවබෝධ කරගන්න. බලමු අපි ඉස්සෙල්ලාම ගාන මොකක්ද කියලා. මෙන්න බලන්න ගාන ඉඩමකින් 150ක් හිමි විශ්‍රාමික ගුරුවරයෙකු වන සම්පත් ජයසිංහ මහතා තම කොටසින් 130ක ප්‍රමාණයක් රුපියල් 1,80,000කට විකිණීමට තීරණය කරන ලදී. එම තක්සේරුවට අනුව සම්පූර්ණ ඉඩම විකිණිය හැක්කේ කොපමණ මුදලකටද? මෙන්න මේකයි අපේ ප්‍රශ්නය. දැන් අපි බලමු මේ ප්‍රශ්නය දිහා ප්‍රශ්නය විසඳන්න පියවර හැටියට ආරම්භක පියවර හැටියට අපි සූදානම් වෙමු මේ වචන සෙට් එකෙන්. මේ ගැටලුවට පාවිච්චි කරලා තියෙන වචන සංඛ්‍යා මේ ඔක්කොම දේවල් වලින් අපිට ගැටලුව විසඳන්න අවශ්‍ය නොවන දේවල් ටික අපි ඉස්සෙල්ලාම පැත්තකට දාගමු. ඒ කියන්නේ මේ ප්‍රශ්නේ තියෙනවා විශ්‍රාමික ගුරුවරයෙකු වන සම්පත් ජයසිංහ මහතා. අපිට අදාළ නැහැ පුද්ගලයා විශ්‍රාමික ගුරුවරයෙක්ද මිනිසයාගේ නම ඒව අපිට අදාළ නැහැනේ. මොකද මේ ගානේ අපෙන් අහන්නේ යම්කිසි භූමි ප්‍රමාණයක් සම්බන්ධ විස්තරයක් ඒකට දීලා තියෙන මූල්‍යමය වටිනාකම සම්බන්ධ විස්තරයක්. මේකේ අයිතිකාරයා කවුද? එයාගේ තනතුර මොකක්ද? එයා කරන රස්සාව මොකක්ද? එයාගේ පුද්ගලික ජීවිතයේ අනිකුත් තොරතුරු මොනවද? අපෙන් මුකුත් අහන්නේ නැහැ. ඒ නිසා අපිට ඒ විස්තර අදාළ වෙන්නේ නැහැ. ඊළඟට බලන්න මේ ගැටලුවේදී අපෙන් අහන්නේ සම්පූර්ණ ඉඩම විකිණිය හැක්කේ කොපමණ මුදලකටද කියලා. එතකොට මම මේ අවස්ථාවේදී මේ සම්පූර්ණ ඉඩම කියන එක කොළ පාටින් ලකුණු කරා. එහෙම කරන්න හේතුව තමයි මේ සම්පූර්ණ ඉඩම කියන එක අඟවන තවත් වචනයක් මේ ගානේදී වෙනත් විදිහකට තියෙනවා. අන්න ඒ වචනේ මේ සම්පූර්ණ ඉඩම කියන වචනේ දෙකම එකක් කියලා පෙන්වන්න ඒ වචනේ තමයි ඉඩමකින් කියලා මේ ගාන පටන් ගන්න පළවෙනි වචනේ. ඉඩමකින් 150ක් හිමි කියලා පටන් ගත්තු ගාන අවසානයේදී ගැටලුවේ ප්‍රශ්නාර්ථය අපිට ඉදිරිපත් කරමින් සම්පූර්ණ ඉඩම විකිණිය හැක්කේ කොපමණ මුදලකටද කියලා එනකොට මේ සම්පූර්ණ ඉඩම කියන එකත් ඉඩමකින් කියලා මුලදී ගත්තු එකත් සමානයි. එකම අදහසක් මේ දෙකෙන්ම අර්ථවත් කරන්නේ. එතකොට අපෙන් මේ සම්පූර්ණ ඉඩම හැටියට ගානේ අවසානයේදී ඇහුවට මුලදී ඉඩමකින් කියලා පටන් ගන්න තියෙන්නේ ඔන්න ඔය සම්පූර්ණ ඉඩම කියන කාරණාවම තමයි කියන දේ ඔයගොල්ලන්ට තේරෙන්න ඕනේ. එහෙනම් අපි දැන් බලමු මේ ගානේ කියන කතාව රූප සටහනක් ආධාරයෙන් හඳුනා ගන්න. මෙන්න මේ විදිහට අපි දම් පාටින් රවුමක් සටහන් කරගත්තා. මම ඒකේ සටහන් කරලා තියෙනවා මුළු ප්‍රමාණය කියලා. ඒ කියන්නේ මුළු ඉඩම් ප්‍රමාණය තමයි මේ තියෙන්නේ. එතකොට දැන් අපේ ගානේ දීලා තියෙනවා සම්පූර්ණ ඉඩමක් ගැන. මෙන්න මේ ඉඩමේ වටිනාකම තමයි අවසානයේදී අපෙන් අහන්නේ උත්තරේ හැටියට. එතකොට මේ මුළු ඉඩම තමයි කොටස් හැටියට මේ ප්‍රතිශත මගින් වෙන් කරලා දෙන්නේ මේ ගානේ විවිධ වගන්ති යටතේ. එතකොට අපි හඳුනා ගන්න බලමු මෙන්න මේ ගානේ තියෙනවා ඉඩමකින් 150ක් හිමි විශ්‍රාමික ගුරුවරයෙකු වන සම්පත් ජයසිංහ මහතා. එතකොට සම්පත් ජයසිංහ මහත්තයාට හිමි වෙන්නේ ඉඩමෙන් කොච්චරක්ද 150ක්. දැන් අපි කිව්වා අපි මේ දම් පාඩෙන් ලකුණු කරලා තියෙන්නේ මේ ඉඩම. කියන්නේ සම්පූර්ණ ඉඩම. එහෙම නැත්නම් මේ ඉඩම කියන වචනේ. එතකොට ඉඩම කියලා හඳුන්වන හෝ සම්පූර්ණ ඉඩම කියලා හඳුන්වන දේ තමයි මේ දම් පාටින් අපි සලකුණු කරලා තියෙන්නේ. එතකොට මේකෙන් 150ක් තමයි අදාළ පුද්ගලයාට හිමි වෙන්නේ. ඒක අපි ලකුණු කරා මෙන්න මේ විදිහට අලු පාටින් හිමි ප්‍රමාණය කියලා
අලු පාටින් 150ක් කියන්නේ හරියටම භාගයක්. හරි මැදින් මේ රවුම බෙදුවට පස්සේ කොටස් දෙකක් සමාන කොටස් වලට බෙදෙනවා. එතකොට මේ එක කොටසක් තමයි දම් පාටින් ඉතුරු වෙනවා තව දුරටත්. ඒක තමයි මේ අයිතිකාර පුද්ගලයාට හිමි නොවන ඉඩමේ ඉතුරු කොටස දම් පාටින් තියෙන්නේ. එතකොට මේ අලු පාට වුණා මේ අපේ කතානායකයාට අයිති වන ඉඩමේ කොටස භාගයක්. දෙපැත්තට භාගේ තියෙන්නේ. ඊළඟට අපි බලමු මෙන්න මේ කතානායකයාට එහෙම නැත්නම් මේ අපේ මේ ගානේ කියලා තියෙන පුද්ගලයාට අයිති කොටසින් එයා 130ක ප්‍රමාණයක් රුපියල් 1,80,000කට විකුණනවා කියලා මේ ගානේ තියෙනවා. එතකොට අපිට පැහැදිලි වෙන්න ඕනේ එයාට තියෙන කොටස හැටියට අපි අඳුනගත්තා මේ අලු පාටින් තියෙන කොටස සම්පූර්ණ ඉඩමින් භාගයක් 150ක කොටසක්. ඒකට මෙන්න මේ 150ක කොටසෙන් මේ අලු පාටින් සලකුණු කරලා තිබ්බ කොටසෙන් තමයි 130ක කොටසක් එයා විකුණන්න හදන්නේ. එතකොට අපි ඒක තමයි මේ විදිහට මේ රතු පාටින් සලකුණු කළේ මෙන්න එයා විකුණන්න හදන කොටස. ඒ කොටස ගැලවෙන්නේ එයාට හිමි කොටසෙන්. එයාට හිමි කොටසෙන් 130ක කොටසක් එයා විකුණන්න හදනවා. එතකොට මෙන්න මේ විදිහට මේ රූප සටහන ඔයාලට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන්. අපි මෙන්න මේ විදිහට සලකුණු කරලා තියෙනවා මේ විස්තරේ විකුණන ප්‍රමාණය මේ රතු පාට කොටස. එතකොට විකුණුවට පස්සේ මේ අයිතිකාරයට එයාගේ කොටසෙන් ඉතිරි වෙන කොටස තමයි තව දුරටත් අලු පාට වෙලා ඉතුරු වෙන්නේ. එතකොට දම් පාටින් ඉතුරු වෙනවා ඒ පුද්ගලයාට හිමි නැති වෙනත් අයට හිමි වෙලා තියෙන ඒ ඉඩමේ ඉතුරු ටික. එතකොට අපිට මේ ගානේදී ඍජුව කියලා නැහැ මුළු ඉඩමින් හිමිකාරයා විකුණන කොටස කොච්චර ප්‍රතිශතයක්ද ඒ වගේම හිමිකාරයාට විකුණුවට පස්සේ ඉතුරු වෙන කොටස කොච්චර ප්‍රතිශතයක්ද කියලා. හැබැයි අපි දන්නවා හිමිකාරයාට අයිති වෙලා තිබ්බ කොටස නම් 150ක් මුළු ඉඩමින්. ඒ වගේම හිමිකාරයාට හිමි නැති කොටසත් 150ක් මුළු ඉඩමින්. එතකොට දැන් අපි උදාහරණයක් හැටියට පොඩ්ඩක් බලමු. මම මෙතනින් පොඩ්ඩක් ඈතට යනවා. එතකොට බලන්න අපි මෙච්චර කාලයක් ඉගෙනගෙන තියෙන සාමාන්‍ය දැනුමේ හැටියට යම් කිසි දෙයකින් 10න් එකක් රුපියල් 200ක් කියලා කිව්වොත් මේ 10න් එකේවා 10ක් කියන්නේ සම්පූර්ණ එකක් බවට අපි දන්නවා. යම් කිසි දෙයකින් 10න් එකක් යම් මුදල් වටිනාකමක් දුන්නොත් අපි ඒක රුපියල් 200 කියලා ගමු. එතකොට මේ 10න් එකේවා 10ක් එකතු වුණොත් තමයි මේ සම්පූර්ණ එක හැදෙන්නේ. ඒ කියන්නේ අර රුපියල් 200 ඒවා 10ක්. ඒ කියන්නේ 200 වැඩි කිරීම 10 කියන්නේ රුපියල් 2000ක්. එතකොට රුපියල් 2000ක් වෙනවා 10න් 10ක්. ඒ කියන්නේ සම්පූර්ණ එකක්. මේ කාරණාව ඔයාලට පැහැදිලි වෙනවා ඇති. 10න් 10ක් කියන්නේ 10ට 10 කැපුණාම එකයි. 10න් එකක් කියන්නේ 200යි 10න් 10ක් කියන්නේ 2000යි. මෙන්න මේ ගණිතමය සංකල්පයේ චුට්ටක් තේරුම් ගන්න. එතකොට අපේ ඉදිරි වැඩ කටයුතු ටිකට පහසු වෙනවා. දැන් යමු අපි මේ ගාන විසඳන්න. එහෙනම් අපි දැන් අපේ ගාන දිහාවට යමු අහපව්. මෙන්න 130ක් සමානයි රුපියල් 1,80,000ක් කියලා තියෙනවා. ඒ කියන්නේ මේ 130ක් කියන්නේ අර පුද්ගලයාට හිමි කොටසෙන් 130ක් රුපියල් 1,80,000යි කියලා. එතකොට 100ක් එහෙම නැත්නම් ඒ මිනිහයාට හිමි කොටස තියෙනවනේ. එයා විකුණන්න හදන කොටස 130යි. ඒ කොටස රුපියල් 1,80,000කට තමයි විකුණන්න හදන්නේ. හැබැයි එයාට හිමි සම්පූර්ණ කොටස තියෙනවනේ. ඒ කොටස මොකක්ද කියලා බලන්න නම් මේ 130 කියන එක වැඩි කරන්න ඕනේ 30න් 100න් කියන දේ ඔයගොල්ලන්ට තේරෙන්න ඕනේ. මොකද එහෙම වුණොත් තමයි මේ 100න් 30 කියන අගය වෙනුවට එකෙන් එක එහෙම නැත්නම් 100න් 100 කියන අගය අපිට ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මම මේකේ 30ට 30 කැපෙනවා කියලා දාලා තියෙනවා වම් පැත්තේ 100න් 100 කියලා
ඉස්සරහට අරගන්න උත්සාහ කරලා තියෙනවා මේ ගානේදී වම් පැත්ත. එතකොට 100න් 100 කැපුණාමත් එතකොට 1 කියන අගේ අපිට ලැබෙන බව ඕගොල්ලන්ට පේනවා අපි අර කලින් විසඳපු කාරණාවේ හැටියට. එතකොට අනික් පැත්ත ගත්තාම මේ එක පැත්තක් 30න් 100න් වැඩි කරනකොට අනික් පැත්තත් 100න් 100න් වැඩි කරන්න එපා. එතකොට එක පැත්තක් මේ විදිහට 30න් 100 කියන අගෙන් වැඩි කරනකොට මේ සමීකරණයක අනික් පැත්තත් ඒ අගෙන්ම වැඩි කළ යුතුයි සමීකරණයට හානියක් නොවන්න නම්. එතකොට 30න් 100න් 1,80,000ත් වැඩි කරලා ගත්තාම මෙන්න මේ ආකාරයට මේ සමීකරණය හැඩ ගැහෙන බව ඕගොල්ලන්ට සරලව තේරුම් ගන්න පුළුවන්. 100න් 100 සමානයි රුපියල් 1,80,000 වැඩි කිරීම 30න් 100 හැටියට ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක සුළු කරාම එන උත්තරේ තමයි මේ පුද්ගලයාට හිමි සම්පූර්ණ කොටසේ මූල්‍යමය වටිනාකම අර 130ක කොටස විකුණන්න යා ඇස්තමේන්තු කරන ඇස්තමේන්තුවේ හැටියට. එතකොට දැන් බලමු ඒ අගය රුපියල් ලක්ෂ 6ක් වෙනවා. එයා 130ක කොටසක් රුපියල් 1,80,000ක් මිල නියම කරනකොට එයාගේ මුළු ඉඩමම වටිනාකම ලැබෙන්නේ ඒ මිලට අනුව රුපියල් ලක්ෂ 6ක්. මුළු ඉඩම කිව්වේ එයාට හිමි ඉඩම. දැන් අපි මේ ගැටලුවේ ඊළඟ කොටසට යමු. එතකොට ඊළඟ කොටසේදී මම ගන්නවා සම්පූර්ණ ඉඩමේ වටිනාකම මේ ඇස්තමේන්තුවේ හැටියට x කියලා. අපි ඒක දන්නාගයක් නෙමෙයිනේ. දැන් අපිට හොයන්න තියෙන්නේ ඔන්න ඕක තමයි. අපිට හොයන්න තියෙන්නේ සම්පූර්ණ ඉඩමේ වටිනාකම කීයද කියලා. අපි මුලින් ගත්තා අපිට මේ ගානේ දීලා තියෙන දත්තවල හැටියට අර පුද්ගලයාට අයිති ඉඩමෙන් 130ක වටිනාකම රුපියල් 1,80,000ක් කියලා. එතකොට රුපියල් 1,80,000ක් වෙන්නේ පුද්ගලයාට අයිති කොටසෙන් 130ක් නම් මේ පුද්ගලයාට අයිති කොටස මොකක්ද? මේ පුද්ගලයාට අයිති කොටස වෙන්නේ අර සම්පූර්ණ ඉඩමෙන් 50%. ඒ කියන්නේ x කියන එකෙන් 50%. එහෙනම් මේ සම්පූර්ණ කොටසෙන් 50%කින් 130ක් තමයි රුපියල් 1,80,000 වෙන්නේ. මෙන්න ඒක තමයි අපි මෙතන ලියලා තියෙන්නේ. x කියන්නේ සම්පූර්ණ කොටස. ඒකින් 50%ක් කියන්නේ මේ පුද්ගලයාට අයිති වෙලා තිබ්බ කොටස. එතකොට ඒ කොටසෙනොත් 130ක් තමයි රුපියල් 1,80,000ක් කියලා මෙයා මේ විකුණන්න සූදානම් වෙන්නේ. ඔන්න එතකොට ඒ කාරණාව අපි මේ පළවෙනි පේලියේ ලියාගෙන තියෙනවා. පැහැදිලිද? එහෙනම් බලන්න x වැඩි කිරීම 100න් 50 වැඩි කිරීම 100න් 30 සමානයි රුපියල් 1,80,000 කියලා තියෙද්දි දැන් අපිට සිද්ධ වෙනවා මේ x විතරක් ඉතුරු කරගෙන ඉතුරු දේවල් ටික අයින් කරගන්න වම් පැත්තේ තියෙන සංඛ්‍යා ටිකේ. එතකොට ඒකට අපි මොකද කරන්නේ? දැන් බලන්න මේ වම් පැත්තේ අපි දැනට ලියාගෙන තියෙන සංඛ්‍යා ටික ඔක්කොම වැඩි කිරීම සලකුණෙන් තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට 100න් 50 කියන එක නැති කරන්න අපි වැඩි කරනවා 50න් 100න්. ඒ වගේම 100න් 30 කියන එක අයින් කරගන්න අපි වැඩි කරන්න ඕනේ 30න් 100න්. එතකොට මෙන්න මේ විදිහට වම් පැත්ත අපි ලියා ගන්නවා x වැඩි කිරීම 100න් 50 වැඩි කිරීම 100න් 30 වැඩි කිරීම 50න් 100 වැඩි කිරීම 30න් 100 කියලා. එතකොට අපි වම් පැත්තට එකතු කරගෙන තියෙනවා අලුතෙන් වැඩි කිරීම ලකුණුත් එක්කලා 50න් 100 වැඩි කිරීම 30න් 100 කියලා එකක්. එහෙමනම් සමීකරණයට හානියක් නොවෙන්න අපි මේ සමීකරණේ දකුණු පැත්තටත් ඔය දේම එකතු කරගන්න ඕනේ. එකතු කරගන්නවා කිව්වට එකතු කිරීමේ ලකුණෙන් එකතු කරනවා නෙමෙයි. මේ අපි ඇතුළත් කරපු කොටස ඒ ආකාරයෙන්ම දකුණු පැත්තටත් ඇතුළත් කරගන්න ඕනේ. ඒ කියන්නේ 1,80,000 වැඩි කිරීම 50න් 100 වැඩි කිරීම 30න් 100 කියලා දකුණු පැත්තට ඒ කොටස එන්න ඕනේ. එතකොට
ඔයාලට පැහැදිලි වෙනවා මේ වම් පැත්තේ x විතරක් ඉතුරු වෙනවා 50ට 50 30ට 30 100ට 100 කැපිලා ගිහිල්ලා වම් පැත්තේ x විතරක් ඉතුරු වෙනවා. එතකොට දකුණු පැත්ත එනවා 1,80,000 වැඩි කිරීම 50න් 100 වැඩි කිරීම 30න් 100 කියලා. එතකොට අපිට ඇවිත් තියෙනවා මේ ගානේ අහන ප්‍රශ්නෙට උත්තරය x. එහෙම නැත්නම් සම්පූර්ණ ඉඩමේ වටිනාකම 1,80,000 වැඩි කිරීම 50න් 100 වැඩි කිරීම 30න් 100. මේක සුළු කරාට පස්සේ අපිට එනවා x සමානයි රුපියල් ලක්ෂ 12ක් කියලා. 12 ලක්ෂයක්. එහෙනම් සම්පූර්ණ ඉඩමේ වටිනාකම ලක්ෂ 12ක් වෙනවා. එතකොට ඉඩමේ භාගයක් හිමිකාරයා වෙච්ච සම්පත් ජයසිංහ මහත්තයාට අදාළ එයාට හිමි කොටසේ වටිනාකම ලක්ෂ 6ක් වෙනවා. ඊට අමතරව අපිට ගානේදී දීලා තියෙනවා පැහැදිලිවම ඊට අමතරව අපිට ගානේ ලබා දීලා තියෙන දොරතුරු අනුව පැහැදිලි 1,80,000ක් වෙනවා. ඒ සම්පත් ජයසිංහ තමන්ගේ කොටසින් 130ක් විකුණන මිල. එහෙනම් ඔන්න ඔය විදිහට තමයි සම්පූර්ණ ඉඩමේ වටිනාකම අපි හොයාගත්තේ. මෙන්න මේ විදිහට මේ මූලධර්ම හරියට අවබෝධ කරගන්න මේ වගේ ගණන් හදනකොට මෙන්න මේ විදිහටයි අපි හිතන්න ඕනේ, කල්පනා කරන්න ඕනේ කියන එක ඔයගොල්ලෝ මේ උදාහරණයත් එක්කලා තේරුම් ගන්න ඇති කියලා අපි හිතනවා. තවත් මේ වගේ ගැටලුවක් එක්කලා අපි ඉස්සරහා දවසකදී හමු වෙමු. ජය වේවා.